Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි ඔයගොල්ලෝ දෙකට වෙලා ඉන්නේ. පහුගිය වීඩියෝස් වලින් අපි ඉගෙන ගත්තා මේ මල්ටි කරන්සි ගැන කොහොමද මල්ටි කරන්සි ඇක්ටිවේට් කරන්න කියලා ඉගෙන ගත්තා. ඒ වගේම කොහොමද වෙනත් කරන්සි එකකින් කස්ටමර් කෙනෙක් හදන්නේ, ඒ වගේම ඒ විදිහේ කස්ටමර් කෙනෙකුට කොහොමද ඉන්වොයිස් එකක් දාන්නේ කියලාත් අපි ඉගෙන ගත්තා. අද වීඩියෝ එකකින් මම ඔයගලන්ට කියලා දෙන්නේ කොහොමද වෙනත් කරන්සි එකකින් සප්ලයර් කෙනෙක් හදන්නේ. ඒ කියන්නේ අපි මොන හරි භාණ්ඩයක් හරි සේවයක් හරි ගන්න සප්ලයර් අපි ඩොලර්ස් හරි වෙනත් කරන්සි එකකින් පේමන්ට් එකක් කරන්න වෙනවා නම් ඒ අදාළ කරන්සි එක දාලා අපිට ඒ සප්ලයර් හදන්න වෙනවා. උදාහරණයක් වශයෙන් අපි US ඩොලර්ස් වලින් සප්ලයර් කෙනෙකුට පේමන්ට් කරනවා නම් ඒ සප්ලයර් ක්‍රියේට් කරනකොට කරන්සි එක US ඩොලර්ස් විදියට දාලා සප්ලයර් ක්‍රියේට් කරන්න වෙනවා. අපි බලමු කොහොමද මේ සප්ලයර් හදන්නේ කියලා. ඒ වගේම ඒ සප්ලයර්ට බිල් එකක් දාන්නේ කොහොමද කියලාත් අපි බලමු. සප්ලයර්ස්ලා හදන්න නම් සාමාන්‍යයෙන් අපි යන්න ඕන. වම් පැත්තේ තියෙන මේ මෙනු එකේ මේ expenses කියන section එකේ තියෙනවා expenses සහ suppliers කියලා section දෙකක්. ඒකේ මේ suppliers කියන එකට තමයි අපි යන්න ඕන. supplier කෙනෙක් හදන්න. මේකේ දැනට ඉන්න suppliersලා list එකක් තියෙනවා. අපිට අලුත් supplier කෙනෙක් හදන්න මේ new supplier කියන එක click කරන්න ඕන. right. ඒක click කරපුවාම මෙන්න මේ විදිහ window එකක් open වෙනවා. ඒකේ මුලින්ම තියෙනවා currency කියලා. ඒ කියන්නේ මේ සප්ලයර්ට පේමන්ට් කරන්නේ මොන කරන්සි වලින්ද කියන එක තමයි මෙතෙන්දී අපි දෙන්න ඕන. කරන්සි එක දැනට තියෙන LKR කියලා සිලෙක්ට් කරලා තියෙන අපි මේක ක්ලික් කරලා USD කියන එක දාමු. ඒක සිලෙක්ට් කරනකොට මෙන්න මේ විදිහට මැසේජ් එකක් එනවා. Currency can't be changed. After you save this supplier, you can't change the currency. ඒ කියන්නේ මේ සප්ලයර් ක්‍රියේට් කරලා කම්ප්ලීට් කරපුවම පස්සේ අපිට ආයේ කරන්සි එක චේන්ජ් කරන්න බැරිලු. ඒක හොඳට මතක තියාගෙන අපි මේ සප්ලයර් හදන්න. අපි got it කියන එක ක්ලික් කරලා ක්ලෝස් කරලා දාමු. right. ඊට පස්සේ සාමාන්‍ය සප්ලයර් කෙනෙක් හදන හැටි ඔයගොල්ලෝ දන්නවා. සාමාන්‍ය ඩීටේල්ස් ටික දෙන්න ඕනේ. සප්ලයර්ගේ ටයිටල් එක, ෆස්ට් නේම්, මිඩල් නේම්, ලාස්ට් නේම් මේ විදිහට දීලා සප්ලයර් නේම්, කම්පැනි නේම්, ඊට පස්සේ ඊමේල්, ෆෝන් නම්බර් ඒ විදිහේ ඩීටේල්ස් ටිකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඇඩ්‍රස් එක දෙන්න පුළුවන් මෙතන. ඊට පස්සේ තව මොන හරි නෝට්ස් තියෙනවද දෙන්න පුළුවන්. මේ විදිහ ඩීටේල්ස් ෆිල් කරන්න දෙනවා සප්ලයර් කෙනෙක් ක්‍රියේට් කරනකොට. මම මෙතෙන්දී නේම් එක විතරක් දීලා මේ සප්ලයර් ක්‍රියේට් කරන්න. මොකද අනෙක් දේවල් ඔයගොල්ලන් දන්න නිසා. මම දෙන්නම් මෙතෙන්දී USD supplier 1 කියලා දෙන්නම්. right. මම supplier display name එක විදිහට දුන්නා USD supplier 1 කියලා. right. මම අනිත් details මොකුත් දෙන්නේ නැහැ. මෙතන මේ save කියන button එකෙන් මේක apply එක save කරගන්න. right. right. supplier USD 1 saved කියලා මේ විදිහට message එකක් එනවා. ඒකල අපි මේ supplier list එකට ගිහිල්ලා බැලුවොත් මේ විදිහට මේ USD supplier 1 කියලා මේ supplier create වෙලා තියෙනවා. right. අපි දැන් බලමු කොහොමද ඒ සප්ලයර්ට බිල් එකක් දාන්නේ කියලා. අපිට බිල් දාන්න යන ක්‍රම කීපයක් තිබුණත් අපිට තියෙනවා තව ඔප්ෂන් එක මේ සප්ලයර් ඉස්සරහාම තියෙනවා ක්‍රියේට් බිල් කියලා මේ ඇක්ෂන් කොලම් එක යටතේ වැටලා. අපිට මේ බටන් එක ක්ලික් කරලා කෙලින්ම බිල් එකක් දාන්න යන්න පුළුවන්. අපි ඒක ක්ලික් කරලා යමු. right. ඒක ක්ලික් කරපුවාම මේ විදිහේ බිල් දාන වින්ඩෝ එකට එනවා. මේකෙදි මුලින්ම දෙන්න තියෙන සප්ලයර්ව. මෙතෙන්දී අපි සප්ලයර් ලිස්ට් එකේ සප්ලයර් ඉස්සරහා තියෙන ක්‍රියේට් බිල් කෙනෙක් ක්ලික් කරලා ගියම නිසා සප්ලයර් සිලෙක්ට් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් අපි සප්ලයර් සාමාන්‍ය මෙතන දෙන්න ඕන. මම හින්දා මේ සප්ලයර් මේ විදිහටම තියනවා. ඊට පස්සේ එක්ස්චේන්ජ් රේට් එක වැටලා තියෙනවා. US ඩොලර් එකක් 323.999 කියලා ඒ විදිහට වැටලා තියෙනවා. මෙතන වැටලා තින්න අද මේ වෙලාවේ ඩොලර් රේට් එක මේක ඔටෝමැටිකලි QuickBooks online system එකෙන් ගන්න රේට් එක. මේක අපි බැලුවා මේ රේට් එක අපේ සෙන්ට්‍රල් බැංක් එකේ රේට්ස් එක කම්පෙයාර් කරලා බොහෝ දුරට ඒක සමාන රේට් එකක් තමයි එන්නේ. අපිට මේ රේට් එක අරගෙන පේමන්ට්ස් දාන්න පුළුවන්. මේ ඇවරේජ් රේට් එක තමයි මෙතෙන් තියෙන්නේ. right. පල්ලහැට කියොත් ඊළඟට තියෙනවා මේලිං ඇඩ්‍රස්. ඒ කියන්නේ මේ සප්ලයර්ගේ ඇඩ්‍රස් එක. මෙතෙන් මම ඇඩ්‍රස් එක දුන්නේ නැති නිසා සප්ලයර් ක්‍රියේට් කරද්දි මෙතන ඇවිල්ලා නැහැ. ඊට පස්සේ ටර්ම් මම මෙතෙන් ටර්ම් එකක් දෙන්නේ නැහැ. ඊට පස්සේ බිල් ඩේට් එක. බිල් ඩේට් එකත් මම මේ අද ඩේට් එකම දෙන්නම්. ඩියු ඩේට් එකත් එහෙම තියලා ඊට පස්සේ බිල් නම්බර් එක. ඒ කියන්නේ සප්ලයර්ගේ ඉන්වොයිස් එකේ නම්බර් එක මෙතෙන් දාන්න ඕන. මම මේ විදිහ නම්බර් එක දෙන්න. ඊට පස්සේ ටැග්ස් ඇඩ් කරන්න පුළුවන්. මම මෙතන නිකන් ටැග් එකක් ඇඩ් කරා නම් ඊට පස්සේ තියෙනවා කැටගරි ඩීටේල්ස් කියලා. කැටගරි ඩීටේල්ස් කියන්නේ අපි account එකකට මේ entry කෙලින්ම amount එකක් විදිහට විතරක් දානවා. මෙතෙන්දී inventory කියන account එක select කරලා payment එක කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි item create කරලා තියෙනවා නම් මේ supplier එකෙන් ගන්න අපිට ඒ item එක මේ item details කියන එකෙන් select කරන්න පුළුවන්. මම ඒ item details කියන එක මෙහෙම මෙතන click කරලා product එකක් select කරන්න. අපි හිතමු එයාගේ අපි මේ item 11 කියන එක ගත්තා කියලා. ඒකෙන් අපි දාමු quantities 10ක් කියලා. right. item 10 එකෙන් quantities 10ක් ගත්තා. එතකොට total එක 148යි 15යි කියලා මේ ඩොලර්ස් වලින් මේ රේට් එක වැටලා තියෙනවා. අපි හිතමු මේක විතරයි අපි ගත්තේ කියලා. ඊට පස්සේ මේ විදිහේ සබ් ටෝටල් එක වෙලා තියෙනවා. ඊළඟට තියෙන ටෝටල් LKR. ඒ කියන්නේ රුපීස් වලින් මේක කීයද කියලා වැටලා 48000යි 49ක් කියලා වැටලා තියෙනවා. මේ ඇවිල්ලා තියෙන්නේ මේ 148 මේ මෙතන තියෙන රේට් එකකින් වැඩි වෙලා තමයි වෙලා තියෙන්නේ 323.9
99 කියන රේට් එකකින් වැඩි වෙලා තමයි මෙතෙන්න මේ 48000 කියලා ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මේ මෙමෝ එකේ අපිට මොන හරි දාන්න පුළුවන්. ඒ වගේම ඇටච් කරන්න දෙයක් තියෙනවා ඇටච් කරන්න පුළුවන්. අන්තිමට අපිට කරන්න තියෙන්නේ මේ save and close කියන බටන් එක ක්ලික් කරන්න. bill number saved කියලා වැටලා තියෙනවා. අපි බලමු කොහොමද මේක අපේ accounts වල වැටලා තියෙන්නේ කියලා. අපි accounting කියන menu එකේ chart of accounts වලට යන්. ඊට පස්සේ මුලින්ම බලමු අපේ inventory account එකේ මේක කොහොමද තියෙන්නේ කියලා. inventory account එකට ගියාම inventory එක increase වෙලා තියෙනවා 48000කින් LKR. ඒ කියන්නේ ඩොලර්ස් වලින් නම් මේ 148.715 කියන එක මේ කියන exchange rate එක වැඩි වෙලා තමයි 48000 කියලා මේක increase වෙලා තියෙනවා. ඒ කියන්නේ inventory asset account එක increase වෙලා කියන්නේ ඒක debit වෙලා කියන එක. ඊට පස්සේ අපිට පුළුවන් බලන්න account payable account එකේ කොහොමද තියෙන්නේ කියලා. අපි මෙතන accounts payable කියලා search කරමු. right accounts payable කියලා search කරනකොට accounts payable accounts දෙකක් එනවා. එකක් රුපියල් account එක අනිත් එක USD. ඒ කියන්නේ අපි supplier කෙනෙක් වෙනත් currency එකකින් create කරොත් automatically accounts payable එකක් system එක හදනවා ඒ අදාළ currency එකකින්. අපි USD supplier කෙනෙක් හැදුවේ ඒ හින්දා accounts payable USD කියලා මේ විදිහේ account එකක් create වෙලා තියෙනවා. අපි බලමු මේකේ කොහොමද entry එක ගිහිල්ලා තියෙන්නේ මෙතන. ඩොලර්ස් වලින් වැටලා තියෙනවා 148.715යි කියලා. මේකේ build පැත්තේ වැටලා තියෙනවා. build කියලා කියන්නේ bill කරා කියන එක. accounts payable එකේ bill පැත්ත වැඩි වෙනවා කියන්නේ accounts payable එකට credit වෙනවා කියන එක. right එතකොට accounts payable එකට credit වෙලා inventory asset එකට debit වෙලා තියෙනවා අපි දාපු bill එක. right මෙන්න මේ විදිහට තමයි foreign currency එහෙම නැත්නම් වෙනත් currency එකකින් payment කරන supplier කෙනෙක් හදන්නේ සහ supplier කෙනෙකුට bill එකක් දාන්නේ. ඊළඟට අපි බලුවා කොහොමද ඒක accounts වලට ගිහිල්ලා තින්නේ කියලා. මම හිතනවා කටට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධ මොකක් හරි issue එකක් තියෙනවා නම් කමෙන්ට් එක දාන්න. subscribe කරන්න, share කරන්න, වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. මේ විදිහම තවත් වීඩියෝ එකකින් මම ඔයගොල්ලෝ හම්බෙන්නම්. සුබ දවසක් හැමෝටම.